අයිබෝන් කලර්ෆුල් නොමැඩ්ස් එකට අද තාදරෙන් පිළිගන්නවා. ඉතින් මේ චිත්‍රය තමයි මම අද වීඩියෝ එකෙන් ඔයගලන්ට ගේන්නේ. මගේ මොබයිල් එකේ තිබිච්ච ෆොටෝ එකකින් තමයි මම මේ චිත්‍රය ඇන්දේ. මට දැන් නම් මතක නැහැ මේක කොහෙද මම කැප්චර් කළේ කියලා. හැබැයි ලස්සන කොළත්තක් ඉතින් මට ඒක අඳින්න හිතුණා. අපි එහෙනම් මේක අද විදිය බලමු. මම මුලින්ම කොලේ ටේප් කරගන්නවා. සාමාන්‍ය මාස්කින් ටේප් වලින්. ඊට පස්සේ මට ඕනේ චිත්‍රය මේකදී නම් කොළාත්ත මම පැන්සලෙන් ස්කෙච් එක ඇඳ ගන්නවා කොලේ. ඊට පස්සේ මම කොළ වලට පාට ඇඩ් කරගන්නවා. ඒකෙදී මම කලර්ස් දෙක තුනක් එක සැරේ කලවම් කරලා නෙවෙයි ගත්තේ. මම ඒ කලර්ස් අරගෙන කොලේ උඩින් තමයි ඒ කලර්ස් එකිනෙකට වතුරත් එක්ක බ්ලෙන්ඩ් වෙලා යන්න අරින්නේ. මොකද එතකොට ඒ වර්ණ හරි ලස්සනට බ්ලෙන්ඩ් වෙලා යනවා. ඒ කලර්ස් වල තියෙන නියම ලක්ෂණ ඉතුරු වෙන විදිහට. ඔයගලන්ට පේනවා ඇති මෙතන නිල් පාට, රතු පාට, කොළ පාට කියන වර්ණ තුන හරි ලස්සනට බ්ලෙන්ඩ් වෙලා ගිහිල්ලා තියෙනවා. පළවෙනි කොලේදී, දෙවෙනි කොලේදී නිලට හුරු අලු පාටක් එක්ක රතු පාට. ඒ වගේ කලර්ස් හරි ලස්සනට බ්ලෙන්ඩ් වෙලා ගිහිල්ලා තියෙනවා. පළවෙනි කලර් පැච් එකට පස්සේ ඒක ටිකක් වේලීගෙන එනකොට මම ආපහු දෙවෙනි කලර් පැච් එක ඇඩ් කරනවා. නාරටි වගේ තියෙන කොටස් වල පළවෙනි කලර් පැච් එක ඉතුරු වෙන විදිහට තමයි දෙවෙනි එක ඇඩ් කරගෙන තියෙන්නේ. පස්සේ ප්‍රධාන කොළ ටික ඇරුණට පස්සේ මම අනිත් ඒවා ටිකක් ලයිට් කලර් එකකින් වතුර වැඩියෙන් කලර් එක අඩුවෙන් එන විදිහට පාට කරන්න ගන්නවා. මොකද මට ફોකස් එක තියෙන්න ඕනේ ප්‍රධාන කොළ ටිකේ විතරයි. අනිත් ඒවා සාමාන්‍ය අවධානය අඩුවෙන් යන්න ඕනේ විදිහට තමයි මම අඳින්නේ. පස්සේ මම කොලේ තෙත් කරගන්නවා පිරිසිදු වතුරෙන් වෙට් ඔන් වෙට් ක්‍රමයට තෙත් කරගෙන ඊට උඩින් මම කලර් පැච් එකතු කරගන්නවා බොඳ වෙලා ගිය ගස්වල කොළ වගේ ඒ ස්වභාවය පේන්න ඕනි විදිහට. මෙතනදී මම කලින් එකතු කරගත්ත කොළවල එජ් එකට වතුර ගෑවිලා ඒකේ කලර් එක එළියට ස්ප්‍රෙඩ් වුණා ඔයගලන්ට පේන්නේ නැති. ඒ විදිහට මම ඕනේ තැන් වලට අදාළ කලර් එක ඇඩ් කරගෙන චිත්‍රයේ ඩීටේල් එකතු කරගන්නවා. බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන කොළවල ලොකුවට මම ඩීටේල් පෙන්වන්න යන්නේ නැහැ. මොකද මට ඒවායේ ඩීටේල් පෙන්වන්න එච්චර උවමනාවක් නැහැ. අර ප්‍රධාන කොළ ටික විතරයි මෙතන මූලික කරගත්තේ මම. අනිත් ඒවා බොඳ වෙලා ගිය කලර් පැච් ටිකක් විදිහට විතරක් තියලා මම ඊට පස්සේ අනිත් ඩීටේල් එකතු කරගන්නවා. නාරටිය, ඒ වගේම ඒ නාරටියත් එක්ක තියෙන කොළාත්තේ තියෙන කටු ගතිය, කොලේ නාරටි, ඒ වගේ දේවල් ඩීටේල් එකතු කරගන්නවා. පස්සේ අපිට පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් එකෙත් පොඩි ඩීටේල් එකක් ආයෙ මතු කරගන්න ඕන නම් අන්තිමට හොඳට වේරුණාට පස්සේ මම වයිට් ඉන්ක් පෙන් එකකින් හයිලයිට් එක ඇඩ් කරගන්නවා කොලේ නාරටි වලට කටු වල පොඩි තැන් ඒ වගේ තැන් වලට මම හයිලයිට් එක එකතු කරගන්නවා. ඉතින් ඔය විදිහට තමයි මේක ඇන්දේ. කොලේ හොඳට වේරුණාට පස්සේ ටේප් අයින් කරගන්න අපිට පුළුවන්. කොහොමද අපේ වීඩියෝ එකට ඒක රැඳිලා හිටියට ඔයගොල්ලෝ හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වුණා කියලා. ඔයගොල්ලෝ මොකක් හරි දෙයක් ඉගෙන ගත්තා කියලා. මොනවා හරි අත්දැකීමක් ලබා ගත්තා කියලා. එහෙනම් ලයික් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම ඔයගලන්ගේ අදහස්, සූචනා, චෝදනා ඕන දෙයක් කමෙන්ට් කරන්න පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ. ඒ වගේම ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් බලන්න ඕනි කියලා ඔයගොල්ලෝ හිතනවා නම් subscribe කරන්න අපේ channel එක. ඒ වගේම ඔයගලන්ට අපේ මේ වීඩියෝ සීරීස් එකේ තව වීඩියෝස් මෙතනින් බලන්න පුළුවන්.
එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු. bye.